හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ගොඩක් දෙනෙක් මගෙන් අහනවා නෝමල් Facebook account එක Facebook page එකක් විදියට කරගන්න හරිම විදිහට කොහොමද කියලා. හරි, අපි යමු යාළුවනේ ඉස්සරහට. මුලින්ම ඔයාගේ නෝමල් account එකට යන්න. ඊට පස්සේ මෙතනින් උඩින්ම තියෙන ඉරි කෑලි තුන ටච් කරන්න. ඊට පස්සේ පහළට යනකොට තියෙන turn on professional mode එක ටච් කරන්න. ඊට පස්සේ update your profile ඒක ටච් කරන්න. මෙතනින් යාළුවනේ පබ්ලික් දීලා next දෙන්න. දැන් කන්ෆර්ම් දෙන්න. හරි යාළුවනේ, මෙතන තියෙන කැටගරි කීපයක්. ඔයාලගේ පේජ් එක ඉස්සරහට කරගෙන යන අදාළ කැටගරි එක තෝරලා මෙතනින් දෙන්න. මම කරන්නේ ඩිජිටල් ක්‍රියේටර් නිසා මම එක දෙනවා. දැන් දීලා next දෙන්නවා. දැන් go to your dashboard දෙන්න. Get start දෙන්න. හරි යාළුවනේ, මගේ දැන් Facebook account එක දැන් Facebook page එක බවට පත් වෙලා තියෙන්නේ. දැන් මම මෙතනින් ඉස්සරහට මේ අදාළ public post followers වැඩි කරගෙන page එක කරගෙන යන්න මට පුළුවන් දැන්.